කොහොමද ඔයාලා? ඉතින් මම අද බඩු ටික ගෙනාවා. මං ඔයාලා ෆස්ට් පාර්ට් එක මං YouTube channel එකට දාලා ඇති. ඒක බලන්න ඔයාලා. අම්මා හිනා යනවා. හිනා එන්න ඔයාලා මෙයා හිනා යනවා දන්නේ නැති මං වීඩියෝ එකක් කරන්න ගත්ත වෙලේ ඉඳන් මෙයාලා හිනා යනවා. හරිද? දැන් කොහොම හරි මං ඉස්කෝලේ ඇවිල්ලා දැන් මම ගියා මේ කේක් එකයි මේ පොඩ්ඩක් ඉන්න මේ අම්මා. හරිද? දැන් කොහොම හරි මේ අම්මා දැන් කොහොම හරි දැන් අම්මා දැන් මාට හිනා යනවා. හරිද? මං කේක් එක ගෙනාවා. හරිද? මං කේක් එක ඔයාලට මේ මං බලන්න මං පෙන්නන්නම්. බර්ත්ඩේ කේක් එක කපන වීඩියෝ එකත් මං ඔයාලට දාන්නම්. හරිද? දැන් කොහොම හරි මට කේක මේ ගිෆ්ට්ස් හම්බුණා. දැන් මේ එක විනාඩියකට මං හිතන්නේ මං ගාව ගිෆ්ට්ස් දැන් 10,000කට වගේ ගානකට තියෙනවා. හරිද? දැනට 10,000ට වගේ වවුචර්ස් ඇවිල්ලා තියෙනවා. මේ මේක පිස්සුවක් හරිද? දැන් මේ එක විනාඩියකට ඔයාලා දන්නේ නැති යොහානි කියන්නේ විජය තිලක YouTube channel එක ගහ ගන්න. එයත් එනවා අද මගේ බර්ත්ඩේ එකට. ඉතින් මේක තමයි thank you. Thank you, thank you, thank you. හරි හරි මේ බිස්කට් එකක් දුන්නා නැන්දි. නැන්දි වෙතර ඉන්නවා බිස්කට් එකක් දුන්නා. හරිද? මේ තියෙන්නේ මං මේ කාඩ් එක 100 දුන්න කාඩ් එක. හරිද? මේ තියෙන්නේ කාඩ් එක. හරිද? හරිද? ඉතින් මේකෙදි ලියලා තියෙනවා හෙන ටිකක් මං ඔයාලට පෙන්නන්නම්. පොඩ්ඩක් ඉන්නකොට මං පෙන්නන්න. ඒක මෙහෙම හරිද? මෙහෙම මං තියෙනවා හරිද? හැපි බර්ත්ඩේ එක කියලා තියෙනවා. මේ එක්සයිට් එක්සයිටඩ් වෙලා ඉන්නේ දැන් අපි ඔක්කොම නේද? අපි හැමෝම එක්සයිටඩ් වෙලා ඉන්නේ 10,000 විතර තියෙනවා. දැන් වවුචර්ස් නෝලිමිට් එකේ අපි පොඩ්ඩකින් බලන්න මේ මට දෙන්න ගිෆ්ට් කාඩ්ස් ටික. මට මෙච්චර හරිද? අම්මා ෆෝන් එක හොයනවා. මං මේකේ වීඩියෝ කරන්නේ. ජාය අම්මේ අයියෝ. හරිද? මේ තියෙන්නේ මේ දැන් අපිට හිතාගන්න බැරි වෙන්නේ මොකද එක විනාඩියකට මට මේ වගේ ගාණක් හම්බෙන්නේ නෑ සාමාන්‍යයෙන්. වවුචර්ස්. හරිද? වවුචර්ස්. හරිද? ඉතින් මේ මෙතන තියෙනවා රුපියල් 1000ක වවුචර්ස්. මෙතන ඒවා තුනක් තියෙනවා. හරිද? ඊට පස්සේ මෙතන රුපියල් 500 එකක් තියෙනවා. හරිද? ආයෙ 2000ක එකක් තියෙනවා. 5000ක් තියෙනවා. හරිද? දැන් මෙතන ඔක්කොම තියෙනවා. දැන් මට නෝ ලිමිට් එකකින් හිතේ හැටියට ඇඳුම් ගන්න පුළුවන් දැන්. මේ ඒ ටික තමයි තියෙන්නේ. මම කැප් එකක් දාගෙන ආව ගමන් මේ ඉන්නේ. කැප් එකක් දාගෙන ඉන්නේ. මේ 100 මං දැන් 7500ක් විතර දුන්නා. මම 7500 කොණ්ඩෙත් අවුලා 7500ක් විතර දුන්නා මේ 100. හරිද? දැන් මේ මං ඔයාලට කේක් එක කපන වීඩියෝ දාන්නම්. මං හිතන්නේ මගේ චැනල් එකේ තියෙනවා වීඩියෝ එක ඔයාලා බලන්න. පොඩි මං හිතන්නේ මං චැනල් එකේ දාලා තියෙනවා ඔයාලගේ වීඩියෝ මගේ වීඩියෝ එකක් දාලා තියෙ පොඩි කාලේ ඉඳන් දාපු වීඩියෝ එක. ඔයාලා ඒකත් බලන්න. හරිද? මේ අපි අම්මගෙන් අහලා බලමු මොනවද තියෙන්නේ එයාට කියන්න කියලා. මොනවද අම්මට කියන්න තියෙන්නේ මේ අවස්ථාවේදී? ඇත්තටම හරි සතුටුයි, හිතා ගන්න බෑ. එක්සයිට් වෙලා ඉන්නේ මොකද්ද මේ වෙන්නේ කියලා. අපි බලමු ඉදිරියට මොකද්ද ඇන්ඩිත් ඉන්නවා බලාගෙන. අපි බලමු ආත්තන් අහලා ආත්තන් මොකද්ද මේ අවස්ථාවේ කියන්න තියෙන්නේ කියලා. මේ වගේ අපි ගාණක් වවුචර් එකක් අපිට හතර හම්බුණාට පස්සේ අර මැසේජ් එකක් දාන්න අපිට ඉතින් හරි මොකද්ද හරි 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 දැන් මම මෙතනින් නවත්තනවා. අම්මා ෆෝන් එක ඉල්ලනවා. මේ ඒකින්ද මං දැන් මේක නවත්තනවා. මොකද බෑ වැඩේ කරන්න. මම ඊට පස්සේ මම මේ ඊයේ අම්මා කියවද පුතා? නෑ එහෙම නෑ. නැන්දි. හරිද? මං ඔයාලට පෙන්නන්නම් මේ කේක් එක කපන එක මං ඔයාලට දාන්නම්. හරිද? එහෙනම් බයි..